सामान्य अफोर्डेबल प्राइसेस वाले आइटम्स गाने तीन इंस्टाग्राम ऑनलाइन शॉप्स ली मांग इस रात हॉल वीडियोस के ना बला पड़ते हैं ना क्या ला इतिंग आदमे में एक पालवेनी वीडियो एक तमाई मांगे ना ला तीन ने मैं वीडियो एक मामा क्लोथिंग स्टोर्स ने तम ऑनलाइन स्टोर्स हतरे किंग गत्त देवाल तीनो स्टोर्स हतरे तमा द स्टोर डॉटर के मैंडेला क्लोथिंग डिसेल फैशन अंतिम एक द ग्लैमर होम इतनी वीडियो एक पटांगन खाली मोया थामन मगे चैनल के सब्सक्राइब करना तब मोया मे वगे वीडियोस बनाना आज के निकट मत कर तू मगे चैनल के सब्सक्राइब करना इतने अब गुड़ा कथा कर कर इन्हें तो तागाल बलम मनाद मांग आरंभी है ना आइटम्स के ला इतने में तो इन्हें माँ मैंडला क्लोथिंग ने कहेंगा तो टॉप पे का ये शॉप पे के माँ में टॉप पे का वितराई गाते मामा में का एगो लांगे पेज के देखोगा माँ गुड़ा कास होना विशेष में में टॉप पे के स्टाइल लगे टा ये थानी ब्लैक कलर थानी ब्राउन कलर टॉप्स ब्राउन ब्लैक ग्रीन कॉम्बिनेशन सामान्य कलर्स मटीरियल मेक गुडाक ऑफ वाइट तीन मे कलर कॉम्बिनेशन टॉप के स्टाइल मैचना की ए वगे में तम योग कली मगे वीडियो बनाना दाने मैं हरी कमी रफल इतनी मे टॉपिक करवाटे पिट पास रफल डीटेल कत्ती मैं एक कमी ये टॉपिक बलून स्लीव्स देता ए स्लीव्स कमी है भाई मैं हितना मम फैशन आसन सा यूट्यूब वीडियो करना वगे में मत रेस्पॉन्सिबिलिटी कत्ती है मगे वीडियो बनना हेमती से मैं एत किया मैं किया मे टॉपिक फोटी डाउन साइड आती है मम्म अकमती इवागे मैं प्रैक्टिकली हरी में खर धर दिया मैं वीडियो हरी मारे मे विद्य खर उड़े अंदगे टिकवेलावादी मे वगे मे टॉपिक खर टिक टिक पहातर बहन नमूत मेकट मुकुत इलास्टिक कलर नती इवागे मुगला पेन अति पिटिपास्ट पीट पास मुकुद बेकअपेकअपात नह रेंदीला टॉपिक मेहम ऑफ शोल्डर ना स्टाइल रेंदीला गुडाक मे टॉपिक हमती अद्धक मेहम उस और मेक सामान दांगी ओडना इध मंग हितना करटे पड़ी लास्टिक अलगे मेक हदागन पुलवाला टॉपिक इतर हेम देट मम के अनी मेडला क्लोदिंग के सर्विस कथाकलो तेगलों एतर हर मुहद सर्विस ओयाड बैन तो तीन ओन प्रश्न आके गुलांगे हर दिन गुलावे तम मट विद इन वन वीक वगे डिलीवरी हमुना इतनी ओयाट मनोहारी इसराट गुलाम अफोर्डेबल क्लोथिंग आइटम्स तीन मट मे टॉपिक ये प्रश्न मंगिता है पेज पुरावटम तीन टॉप्स मे प्रश्न मेतिकेला ओयाट ओन नीला अद वीडियो मैं फीचर करना स्टोर्स हतर चक्कर मैं पल्ह डिस्क्रिप्शन बॉक्स स्टोर्स हतर लिंक दाला मम्म देवनियाट गॉपिक मेक मम्म गते दो डॉट एल के शॉपिक मेकअप तब टॉपिक थ्रिंग सेमय गते विशेष मत गु देवा कथा अनिवार्य स्टोर शउटे मुखद एगुला सर्विस टेन अवट ऑफ टेन मत हरी सैटिस्फाइड मुखद विशेष मम्म गत देवाला मम पे टॉपिक मे टॉपिक थ्रिंग से पेज के फीचर के लिए दिब्ब देवाल मम वीला मंग आस दिया तो मम्म हरीम पिकी स्टाइल कलर वगे देवाल मम हरीम पिकी थिंग ए स्टोर गुडाक मानसुना मगे नीड्स मगे आवश्यकता वाले गेलपे मंग आस कलर्स मंग आस पैटर्न ये वगे मम होय गुडा गुडा गुडाक देवाल मैच हरियटम मे टॉपिक रिंग सेट होना गुडा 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 महंसीवना एनी सा मंग अनिवार्य उगलाट चक्कर बला स्टॉक टेन आउट ऑफ टेन रिकमेंड करना गिम बला गोल डेलीवरी वनकम कॉन्टैक्ट्स आगे इन्ना इवागे ओयाट ओन देयागे आवश्यकता वेर गेलपेन देगोला पुलवा मे टॉपिक खता कल मंग मे टॉपिक तव गुडा इंस्टाग्राम शॉप्स दिनों गुडा हाई प्राइस मेक 1200 रीजनबल के मेक अंदांग पास मेटीरियल मैं हरला
pink and white කියන්නේ මගේ favorite color combo එකයි. ඉතින් මම ගොඩාක් මේ top එකේම ගොඩාක් color variations වලින් තමයි මේ design එක මේ colors වලින් තෝරගත්තේ. මේකෙත් අතට ඒ වගේම මම කැමති මේ top එක wraparound top එකක් නිසා. ඉතින් overall මේ top එකට මම හරිම කැමති. ඉතින් මේක තමයි මම thestore.lk එකෙන් ගත්ත අනිත් top එක. මේක ඇවිල්ලා ribbed material එකකින් මහල් තියෙන brown color crop top එකක්. මම මේ top එක දැක්කම මම අසුනා මම කැමති color එකක්. ඒ වගේම මෙතන මේ top එකේ තියෙන rose detail එකට अंतिम रिंग से अगते කොහොමද මම ගෙන්න ගත්තා නම් මට මේ රින්ග් ස්ටිකෙන් තුනක් විතරයි මගේ ගන්න. හැබැයි අපේ අක්කන රින්ග් ස්ටික් ඔක්කොම ලස්සනට යාට මැච් වෙනවා. එයාගේ ගන්නටම තියෙනවා. මේකේ රින්ග්ස් 8ක් තියෙනවා. 500 විතරයි උනේ. ඉතින් මම හිතනවා රින්ග්ස් ටිකත් හරිම ලස්සන නිසා ගන්නට වර්ත් කියලා. ඊළඟට මම ග්ලැමර් හෝම් ඉන්ස්ටාග්‍රෑම් ෂොප් එකගෙනුත් එකම එක අයිටම් එකයි ගත්තේ. ඒ ඇවිල්ලා මේ ට්‍රවුසර්ස් පෙයා එක. මේක ගැන මට ඇත්තටම මික්ස්ඩ් ෆීලිංග්ස් තියෙනවා. මේක 1600 තමයි උනේ. ඔයගොල්ලෝ මගේ ගිය සතියේ වීඩියෝ එක බැලුවා නම් දකින්න ඇති මේක මම ඒ වීඩියෝ එකේ ෆීචර් කරලා තිබුණා. මේක ඇවිල්ලා මේඩ් ඉන් ශ්‍රී ලංකා ප්‍රොඩක්ට් එකක්. නමුත් මේක එද්දිත් මේකේ පොඩි පැචස් දෙකක් විතර තිබුණා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට දකින්න පුළුවන් බ්‍රෑන්ඩ් එක මොකක් හරි රීසන් එකක් හින්දා ඒගොල්ලෝ ඒ ටැග් සයින් කරලායි තියෙන්නේ. ඒක එනකොටම ආවේ මේ විදියට සමහරවිට මම දන්නේ මේක ෆැක්ටරි අවුට්ලට් ප්‍රොඩක්ට් එකක්ද කියන්න හරියටම. ඒ වගේම තමයි මේකේ මැටීරියල් එක නම් හරිම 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 හොඳ මැටීරියල් එකක්. මොකද චුට්ටක්වත් අමාරු නෑ. ඔයගොල්ලෝ දන්නවා සමහරවිට ඩෙනිම් ට්‍රවුසර්ස් හරි එහෙම නැත්නම් ඒ වගේ ලෙගින් එකක් හරි එහෙම ට්‍රවුසර්ස් පෙයා එකක් දවසේ මඳන් ඉදදී තියෙන අන්කම්ෆර්ටබල් ගතිය අපි හොඳට දන්නවනේ. මේක එහෙම කිසිම අන්කම්ෆර්ටබල් ගතියක් නැහැ. මේක මම දැන්ටත් එකපාරක් එළියට ඇඳලායි තියෙන්නේ. එන්නත් කලින්ම ට්‍රවුස් එකේ පැචස් තිබෙලට මම එච්චරම කැමති නැහැ. මොකද සර්විස් එක අපි ගෙවුව ගානට වර්ත් නැහැ. අපි ගත්ත දේ ඒ වගේ චූටි අයිඩියා එකක් ඔලුවට යනොත් එහෙමයි කියලා මම ඕගලන්ට කියන්නේ නැහැ. ඒ ෂොප් එකෙන් කිසි කෙනෙක් බඩු ගන්න එපා. ඒ ෂොප් එක හොඳ නැහැ කියලා. මොකද අනිවාර්යෙන් මම මේක විතරයි ෂොප් එකෙන් ගෙන්න ගත්ත එකම දේ. ඉතින් මම දන්නේ නැහැ ඒගොල්ලන්ගේ අනිත් ප්‍රොඩක්ට්ස් ගොඩාක් හොඳ වෙන්න පුළුවන්. මම කියන්නේ මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක විතරයි. ඔයාලට අනිවාර්යෙන් ගිහින් try කරලා ඒගොල්ලන්ගේ ඒ වගේම තමයි මට මතක විදිහට ඒක ඇවිල්ලා ට්‍රවුසර්ස් විතරක් කරන පේජ් එකක් මට මතක විදිහට. ඔයාලට කැමති නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් හතරවෙනි Instagram online shop එක තමයි මම order කරපු Diesel Fashion එක. ඒකෙන් මම ඇත්තටම ඇඳුම් නෙවෙයි ගත්තේ බෑග් එකක්. මේ තියෙන්නේ ඇවිල්ලා මේ බෑග් එක. මේ බෑග් එකට මම හරීම කැමති. මේක රුපියල් 2490ක් තමයි උනේ. මේක මම අරගෙන දැන් ටිකක් දවස් වෙනවා. ආව වෙලාවේ මට ඇත්තටම අදාහ ගන්න බැරුණා. මොකද ෆොටෝ එකට identical විදිහට බෑග් එක ආවම තියෙනවා. බෑග්ස් වගේ දේවල් order කරද්දි ఫోటో එකේ පේන්නේ බෑග් එක හරිම ස්ට්‍රක්චර්ඩ් ලේසින් එකට මෙහෙට නැවෙන්නේ නැති හොඳ පණ තියෙන මැටීරියල් එකකින් හදලා තියෙන එකක් කියලා. ආවෙන් පස්සේ බෑග් එක එහෙම ප්‍රශ්නයක් පොඩි තියනවා. නමුත් මේ බෑග් එක අනිත් අතට ఫోటో එකේ පේනවා වගේම තමයි කලර් එකද ස්ටයිල් එකද ස්ට්‍රක්චර්ඩ් ගතියද ෆිල්ටර්ඩ් රෙඩ් එකකින් තමයි බෑග් එක හදලා තියෙන්නේ. මට හිතෙනවා එකෙන් බෑග් එකට හරිම එලිගන්ට් ලුක් එකක් එනවා කියලා. ඒ වගේම තමයි බෑග් එක ඇතුළේ හරිම ස්පේෂස්. ඔයාලට ඕන දේවල් ලේසියෙන් දාගෙන ඉන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ බෑග් එක ස්ට්‍රක්චර් දින්න බය නැතුව වන් තැන ගෙනියලා තියන්න පුළුවන්. ඒක පොඩි වෙලක් හැත වෙන්නේ එහෙම නැහැ. ඔයාටත් මම වගේ එහෙම ප්‍රශ්න තියෙනවා නම් අයියෝ බෑග් එක මොනවා වෙයිද බිමින් තිබ්බොත් මෙතනින් තිබ්බොත් කියලා. ඉතින් මේ ෂොප් එකේ බෑග්ස් විතරක් නෙවෙයි ඒකෙත් ඇඳුම් වගේ දේවල් තියෙනවා. නමුත් මම ගෙන්න ගත්තේ මේක විතරයි. ඉතින් මම කලින් කිව්වා වගේ description box එකෙන් ඔයගලන්ට ඕන නම් ගිහිල්ලා ෂොප් එකේ තියෙන අනිත් products බලා ගන්න පුළුවන්. කලින් shops වල වගේ තමයි මේ ෂොප් එකේ සර්විස් එක හරිම හොඳයි. ඔයාට ඕන දේක් අහලා දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මට මතක විදිහට මේක ඉක්මනින්ම මට ගෙදරට ඒගොල්ලෝ deliver කරලා දුන්නා. මොකද මේක ඇවිල්ලා travel restrictions තියෙන දවස්වල තමයි මට ගෙදරට ආවේ. ඉතින් ඔන්න ඒ තමයි මම Instagram shops ටිකෙන් order කරලා ගෙන්න ගත්ත දේවල්. පහලින් comment එකක් දාන්න මේකෙන් ඔයාගේ favorite item එක මොකක්ද කියලා. ඒ වගේම අමතක කරන්න එපා video එකට වා කැමති වුණා නම් like එකක් දාන්න. next friday අපව අලුත් video එකකින් හම්බ වෙනකම් bye.